මේරටේ ජාතික බලවේග මහා සංඝරත්නය සමග එකතු වී ගෙන යන ලද ජාතික ව්‍යාපාරයේ මල්පල් ගැන්වීමක් ලෙස අපි මේ දකින්නේ. මේ ජයග්‍රහණයට අපි මගේ හිතේ විශාල වශයෙන් සහභාගී වුණායි දායක වුණායි කියලා අපි හිතනවා. අපි ජනතාවට කරපු ආමන්ත්‍රණය උඩ ඒ පිළිගෙන ජනතාව අවශ්‍ය දේ කටයුතු කිරීම ගැන අපිට සතුටු වෙන්න පුළුවන්. පෞද්ගලික කාලය තුළම තිබුණ අරාජක තත්ත්වයක් එතුමා කිව්වා එතුමා වහාම රජයක් පිහිටවනවා කියලා. ඒක ඉතාමත් වැදගත් ප්‍රකාශයක්. අපි ඒක 100%ක් අනුමත කරනවා. උතුරු නැගෙනහිර පමණයි සජිත් ප්‍රේමදාසට ලැබුණේ. ඒ මන්ද ද්‍රවිඩ සන්ධානයේ කොන්දේසි වලට එකතු වෙච්ච නිසා. කොන්දේසි වල ප්‍රධානම එක තමයි මේ ඒකී රට ෆෙඩරල් කර යුතුයි කියලා. ඉතින් ඒකී රට ෆෙඩරල් කර යුතුයි කියන ඒ කොන්දේසිය පිළිගත්ත සජිත් ප්‍රේමදාස ඒකෙන් පරාජය වුණා නම් ඒක නොපිළිගත්ත බෞතරී ඡන්දයෙන් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජයග්‍රහණය කළා නම් ඒ තුලින්ම රට ෆෙඩරල් කරන සංකල්පය සම්පූර්ණයෙන්ම අහෝසි විය යුතුයි. මීට පස්සේ කාටවත් සදාචාරම අයිතියක් නැහැ රටේ ෆෙඩරල් කම ගැන කතා කරනවා රටේ එක්සත් කම ගැන කතා කරනවත් මොකද රට ඒකීය රටක් විය යුතුය කියන එක තමයි ඒක ජනමත විචාරණයක් හැටියට තමයි අපි මේක සැලකන්නේ ව්‍යවස්ථාවේ තියෙන ප්‍රකාර අපි අතිගරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටිනවා මීට පස්සේ මේ රට ෆෙඩරල් කරන එක ගැන බෙදෙන එක ගැන කතා කරන සියලු දෙනාට විරුද්ධව නීතිමය පියවර ගන්න ඕනේ ඒ මොකද ව්‍යවස්ථාවේ තියෙනවා රට බෙදෙන එක ගැන කතා නොකළ යුතුයි නැත්නම් ඒක කිරීම සම්පූර්ණයෙන්ම වරදක් කියලා